වෙනස්කම් කීපයක් සමගින් අද දිනේදී ශ්‍රී ලංකා බංග්ලාදේශ දෙවන 2020 ගැටුම ආරම්භ වෙනවා. අද තරගයත් බංග්ලාදේශයේ සිලෙක් ක්‍රීඩාංගණයේදීම පැවැත්වෙන අතර අද තරගයටත් වර්ෂාවෙන් නම් කිසිම බාධාවක් ඇති නොවේ කියලා තමයි කාලගුණ වාර්තාවල සඳහන් වෙන්නේ. දෙරට අතර පැවති පළමු තරගයෙන් තීනු ජයක් ලැබූ ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගයේදී ක්‍රීඩක ආදේශක ක්‍රීපයක්ම සිදු කිරීමට නියමිතයි කියලා තමයි වාර්තා වෙන්නේ. ඒ අනුව අද තරගය සඳහා ක්‍රීඩා කරවි යයි අනුමාන කරන ශ්‍රී ලංකා කණ්ඩායමද බොහෝ ක්‍රීඩා පිටු විසින් වාර්තා කර තිබුණා. එම වෙබ් පිටු වලට අනුව අද තරගයට ක්‍රීඩා කරන ශ්‍රී ලංකා කණ්ඩායම මෙසේ වේවි. අවිස්ක ප්‍රනාන්දු, කුසල් මෙන්ඩිස්, කමුදු මෙන්ඩිස්, සදීර සමරවික්‍රම, චරිත් අසලංක, ඇන්ජලෝ මැතිවුස්, දසුන් සානක, මහිස් තීක්ෂණ, ජෙෆ්රි වැන්ඩසේ, ඩිල්ෂාන් මදුසංක සහ නුවන්තුසාර. වනිදු හසරංගගේ සහ පැතුම් නිස්සංකගේ අහිමිවීම ශ්‍රී ලංකා කණ්ඩායමට විශාල පාඩුවක් වුවත් මේ තරගයේ ජය ගැනීමට වැඩි අවස්ථාවක් ශ්‍රී ලංකා කණ්ඩායමට ඇති බව තමයි ක්‍රීඩා විචාරකයන් පවසන්නේ. ඒ වගේම අද තරගයේ ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන්ට මේ ආකාරයෙන් සජීවීව නැරඹීමට හැකියාව ලැබෙනවා. සියත ටීවී නාලිකාවෙන්, ඩයලොග් ටීවී පාරිභෝගිකයන්ට ද පපරේ නාලිකාවෙන්, පීඔ ටීවී පාරිභෝගිකයන්ට ඉවෙන්ට් ටීවී ඔස්සේ වගේම sport.lk YouTube නාලිකාවෙන්ද ඔබට තරඟ නැරඹිය හැකියි. ශ්‍රී ලංකා කණ්ඩායමට අපිද සුබ පතමින් අලුත්ම ක්‍රීඩා තොරතුරුකින් නැවත හමු වෙනකන් ඔබට සුබ දවසක්.